මේ අවුරුද්දේ ටැලන්ට් ෂෝ එක තියෙන්නේ කොහෙද කියලා ඔය ටී-ෂර්ට් ඩිසයින් එක ඇතුලේ හංගලා තියෙනවා. ඒක ඇතුලේ ටැලන්ට් ෂෝ එකට අදාළ යම් යම් කරුණු කාරණා කීපයක්ම තියෙනවා. ගාල්ලේ වගේලු. කොහේ හරි කුඹුරක ටී-ෂර්ට් එකේ පපුව ප්‍රදේශයේ ඇති රතු පැහැති රේඛා ජාලය ලෙස ඉතා සමීපව බැලුවොත් ඔබට නගර සැලසුම් කරන ලක්ෂණ කීපයක් හඳුනාගත හැකිය. වම්පස ඊ ලාංඡනයට මදක් පහළින් තී රතු රේඛාව මගින් නිර්මාණය වන සංවෘත හැඩය නුවර වැවේ හැඩයයි. ඌ දන්නවා වගේ කියන හැටි. කවුද මේක? ඒතර අපි සීගිරිය උඩ ගහන්න ඕන දැන් ෂෝ එක. ඌ හරි නම් එහෙම. ඉරිපාදේ උඩ එකක් ෂෝ එකක් ගහන්න එනවා. සීගිරිය උඩ එකයි, දළදා මාලිගාව එකයි. මාර තැන් එක කරන්න ඒක. එහෙමයි කතන්දරේ. දැන් ඕගොල්ලන්ගේ ටැලන්ට් ෂෝ එක ජෙනරේෂන් 25 ෂෝ එක මේ අවුරුද්දේ මාර්තු වල මැද භාගයේ, හරි දවසක් කියන්නේ නැතුව ඉන්නම් තාම. මාර්තු වල මැද කියන්නේ හරි මැද ගත්තොත් 15 වගේ දෙන්නේ මාර්තු වල. ඒ ආසන්න වටපිටාවේ ටැලන්ට් ෂෝ එක තියෙනවා. තියෙන්නේ කොහෙද කියන එක තාම කියලා නෑ. හරිද? සහ හැම අවුරුද්දකම අපි ටැලන්ට් ෂෝ එකට අදාළව මේ ටී-ෂර්ට් එකක් නිකන් ප්‍රින්ට් කරනවා. ඒක වෙනම ඕගොල්ලන්ට මිලදී ගන්න තියෙන ටී-ෂර්ට් එකක්. ඒ වුණාට ඒක අරගන්න නැතුව ටැලන්ට් ෂෝ එකට එන්න බෑ. එහෙම මොකුත් නෑ. හරි. නමුත් නිකන් අර කැමති ළමයින්ට ගන්න කියලා අපි එහෙම ටී-ෂර්ට් එකක් හැම අවුරුද්දකම මේක ළමයින්ගේ පැත්තෙන්ම මීට අවුරුදු දෙකකට විතර කලින් ආපු යෝජනාවක්. අපි ටැලන්ට් ෂෝ එකට ටී-ෂර්ට් එකක් ගහමුද? එතකොට ඒක විදියකට ඇඳගෙන එන්න පුළුවන් නේ කැමති අයට කියලා. එතකොට ඒක දිගින් දිගට ඇවිල්ලා දැන් අවුරුදු ගාණක් තිස්සේ ඇවිල්ලා ඒක මේ අවුරුද්දෙත් අපි කරනවා. එතකොට මේ අවුරුද්දේ ටැලන්ට් ෂෝ එකට අදාළව එහෙම ඒ ගහන ටී-ෂර්ට් එකේ ඩිසයින් එක රිවීල් කරන එක තමයි මෙතනදී ඔය කරන්නේ. ඕගොල්ලන්ට එන්න කියලා කිව්වේ ඒකට කියලා තියෙන්නේ ඒකට. හරිද? එතකොට මේ ඒ ටී-ෂර්ට් එක එහෙම ගන්න එක අනිවාර්යයිවත් ඒක ගත්තේ නැතුව ටැලන්ට් ෂෝ එකට එන්න බෑවත් එහෙම මොකුත් නෑ. කැමති ළමයෙකුට විතරක් ඒ ටී-ෂර්ට් එක ගන්න පුළුවන්. තමන්ට ඒක ගන්න අවශ්‍යතාවයක් නැත්තම් ඒක ගන්න නැතුව ඉන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. එතකොට මේ ඒ ටී-ෂර්ට් එකේ ඩිසයින් එක බලන එක තමයි මෙතනදී වෙන්නේ. හැබැයි මේකේ මේ කතාව ඩිසයින් එකම නෙවෙයි. හරිද? මේ අවුරුද්දේ ටැලන්ට් ෂෝ එක තියෙන්නේ කොහෙද කියලා ඔය ටී-ෂර්ට් ඩිසයින් එක ඇතුලේ හංගලා තියෙනවා. හරිද? ටී-ෂර්ට් ඩිසයින් එකේ බැලූ බැල්මට එකපාර පේන්නේ නැති වෙන විදිහට, නමුත් හරියට තමන් ඒක සම්බන්ධව පරීක්ෂණයක් මෙහෙයෙව්වොත් ඒක ඇතුලේ ටැලන්ට් ෂෝ එකට අදාළ යම් යම් කරුණු කාරණා කීපයක්ම තියෙනවා. ඒ අතරතුර අපි කොහෙද මේක කරන්න කියන ලොකේෂන් එක ටී-ෂර්ට් එකේ ඩිසයින් එක ඇතුලේ තියෙනවා. ඕක තමයි එතකොට මේකේ වැඩේ. හරි. ඕකේ තියෙන වැඩේ තමයි අරක. ඔයාලට හොයන්න තියෙනවා කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න එක ඇත්තේ. අපි දන්නේ නෑ, අපි ඊට වඩා දැම්මම මොකුත් කියන්නේ නෑ. තව ටිකක් කල් ගිහිල්ලා අපි කොහෙද තියෙන්නේ කියලා කියනවා. මම මේකේ මේ ඉමේජ් එකක් ඔයගොල්ලන්ගේ Telegram channel එකටත් දාන්නම්. අපි කලර්ස් ටිකේ පොඩි වෙනසක් කරා, කළු පාටයි රතු පාටයි එක්ක වැඩේ යන්නේ. ඒතර ඕකේ ඩිසයින් එක තීම් එකටත් අදාළයි සහ ඕක ඩිසයින් එක ඇතුලේ කොහේ හෝ හැංගිලා තියෙනවා අපේ ලොකේෂන් එක කොහෙද කියලා මේ අවුරුද්දේ ටැලන්ට් ෂෝ එක තියෙන්නේ. හරි. ඕක බලලා මොකක් හරි කරන්න. ඔන්න දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් හදලා දැන් දාලා තියෙනවා. ඔන්න තියෙනවා from talent to legacy කියලා මට සිරි. බර වන්දින් දීලා තියෙනවා. හරිද? මේ ටී-ෂර්ට් ඩිසයින් එකයි අර මට දාපු එකට වඩා හොඳ ඩිසයින් එකක් එක්ක ඒකේ ආර්ට් වර්ක් එකක් එක්ක දාලා තියෙනවා. ඕගොල්ලන්ට බලලා ඕකේ කොහේ හරි තියෙනවා කොහෙද මේක තියෙන්නේ කියලා. සහ තව තව පොඩි පොඩි අමුතු අමුතු ඒවා කීපයක්ම ඩිසයින් එක ඇතුලේ හැංගිලා තියෙනවා. බලන්න නිකන් ඔහොම වුණත් හොයාගන්න පුළුවන් ඒ සමහරක් විට. හොයන්නකො try එකක් දෙන්න. හරි. ඕක තමයි තියෙන්නේ. අපි ඒක අයින් කරමු අයින් කරමු හරි නැත්තම් පැත්තෙන් හරි තියමු නැත්තම් ඕක දිහා බලන් ඉන්න බෑ. කතන්දරේ අපි ආයේ මේ වගේ තවත් බදාදාවක ලයිව් එක හම්බ වෙනවා ඔෆිෂියල් වශයෙන් ඕගොල්ලන්ට තියෙන තැන කියන්නත් ඒක තව සතියකින් දෙකකින් වගේ එයි. එතකොට දැනට ඕගොල්ලෝ දන්න දේවල් තියෙන්නේ ලාවා ගඟක් මැද. ආ. ඇත්තටම දැනට මොකක් හරි හොයාගත්ත එකක් තියෙනවද? නෑ. මුහුදු රළලු තියෙන්නේ. ගාල්ලේ වගේලු. ලංකාවේ මුහුද තියෙන පැත්තක. මරිසි එපා කෙලින් කියන්නකෝ. පෝට් සිටිද, නෙළුම් පොකුණ, නෙළුම් කුළුණ, ගාල්ල, අම්බලන්ගොඩ, පෝට් සිටි. කොහේ හරි කුඹුරක. ඒ කුඹුරක් තියනවා ඒකේ. මෙතන භූතයෙක් ඉන්නවලු. භූතයෙක්? බෝට්ටුවක්. ඔව්. උඹලා මේ හදනවා මේක නැති ඒවා. කුඹුරක නේද? ලබන බදාදා අටපට්ටමෙන් බලා ගන්න පුළුවන්. හරි, ත්‍රිකුණාමලේ නෙළුම් පොකුණ. ඒ ගෙවල් පැත්තේ පාරක්වත් දන්නේ නැතුව ඕක කොහේ හොයන්නද? හරි, ඔයාලා හොයාගෙන යන්න. ආයේ තව සතියකින් විතර 25 ළමයි අපි හම්බෙමු. රැඳී සිටියාට ස්තුතියි. නැවතත් සුපුරුදු වැඩසටහනට යන්න යන්නේ අපි. ඒතර ඕගොල්ලන්ගේ විනාඩි 7ක 8ක වෙලාවක් ගත්තා. මේ ඔයාලා සතියකින් විතර ඔය මොනවත් ඉඳන්මද තියෙන්නේ කියලා අධ්‍යයනය කරලා ආයෙ ලයිව් එකට ඇවිල්ලා අදහස් ප්‍රකාශ කිරීමක් කරලා අපි තැන කොහෙද කියලා රිවීල් කිරීමක් කරමු.. ත්‍රිකුණාමලය, මරියානා අගාධය, බැංකොක්. තියෙනවා ඉතින් ලෝටස් ටවර් ශ්‍රී ලංකාවේ වෙස් මූණක් තියෙනව නේද? මොකක් හිඳිච්ච වැවක හොරපතන්නේ කුඹුරක. අම්බලන්ගොඩ වන්නි හරි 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 හොඳයි. කොටස මේ ටී-ෂර්ට් එක පුදුම ඒවා එන්නේ නුවර වැවේ හැඩය තියෙනවලු ඒකේ. ඔය ඒ අයි වලින් ගන්න ටී-ෂර්ට් එකේ පපුව ප්‍රදේශයේ ඇති රතු පැහැති රේඛා ජාලය ලෙස ඉතා සමීපව බැලුවොත් ඔබට නගර සැලසුම් කරන ලක්ෂණ කීපයක් හඳුනාගත හැකිය. ඔබ ඩිසයින් කරපු එකාට එවන්න ඕන ඕක. ඌත් සතුටු වෙයි. නුවර වැවේ හැඩය තියෙනවලු එතන. වම්පස ඊ ලාංඡනයට මදක් පහළින් තී රතු රේඛාව මගින් නිර්මාණය වන සංවෘත හැඩය නුවර වැවේ හැඩයයි. ඌ දන්නවා වගේ කියන හැටි. කවුද මේක? එහි ඇති දළදා වීදිය හා සංඝරාජ මාවත හමුවන ස්ථානය පවා රේඛා මගින් නිරූපණය වේ. දෙක මාර්ග පද්ධතිය තියෙනවා. අන්න එක් ගියා. ආ ආවා ආයේ. ඔව් ජෙමිනයිද? ටී-ෂර්ට් එකේ ඇති සුදු පැහැති ඊ හෝ සී අකුරට සමාන ලාංඡනයෙන් කොළඹ යන්න සංකේතවත් වනවා විය හැක. මූට පිස්සු එක අපේ ලෝගෝ එක කියහල්ලා. කොළඹ හින්දා තමයි දැන් ඊ එකෙන් මේකේ සී අකුරෙන් කොළඹ. අපූරුයි. දැන් මොනවද මාර්ග පද්ධතිය කරනවා කියන්නේ වැවට ඉහළින් සහ දකුණු පසින්. දැන් වැව අරක ෂුවර් මුට වැව කියලා. වැවට ඉහළින් හා දකුණු පසින් කියලා ඊළඟ ඡේදේ පටන් ගන්නෙත් කෙලින්ම. ඇති රේඛා මගින් පේරාදෙණිය පාර කටුගස්තොර පාර සහ නගරයේ ප්‍රධාන වීදි දළදා වීදිය බෙදී යන ආකාරය පෙනෙන්නට තිබෙනවා. මේ නිකම්ම කීරි ගැසීමක් නොව Google Maps වල නගරයක මැප් වීව් එකක් ලෙස දිස්වන රටාවමයි. ඇත්ත දන්නේ නෑ නම. මේ කවුද මේ මෙටා AI දෙකද? WhatsApp වලින් දාලා තියෙනවා. රටාව තුළ සැඟවුණු ස්ථානය ලංකාවේ සීගිරිය බව පෙනේ. AI ටික කොර වෙලා ඉන්නේ. රටාවේ ඇති රතු පැහැති රේඛා මගින් සීගිරියේ පර්වත සහ එහි මාර්ග නිරූපණය කරයි. ඔබට මේ රටාවේ අර්ථය හෝ නිර්මාණ පිළිබඳ වැඩිදුර විස්තර දැන ගැනීමට අවශ්‍යයි. අහලා බලන්න තව මොනවා වගේද දන්නේ නෑ. අන්න AI ටික කොර වුණා නේද? Chat GPT කිව්වේ කොහෙද? නෙළුම් පොකුණ. Gemini කියන්නේ කොහෙද? නුවර වීදියේද? නුවර. මෙටා AI එකෙන් කියනවා සීගිරිය. ඒතර අපි සීගිරිය උඩ ගහන්න ඕන දැන් ෂෝ එක. ඌ හරි නම් එහෙම. සිරිපාදේ උඩ කියලා තියෙනවලු මේක. Chat GPT දේ. අර ප්‍රශ්නයක් කරා මෙහි ඇති EKM Generation 25 යන වචන වලින් පෙනී යන්නේ මේ මොරටුව විශ්වවිද්‍යාලයේ රසායනික ක්‍රියාවලි අංශයේ වැඩක් කියලා. අපි මොකුත් කරලම නැද්ද? දැන් මොරටුව කැම්පස් එකට එක ගියාද? ක්‍රෙඩිට් එක හරි හොයන්න හොයන්න අපි ඊළඟ දවසක ආයෙ බලමු. මාරු නේ ඒ වැඩේ. දැන් හොඳයි. එක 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 වහලා අපිට සිරිපාදේ උඩ එකක් ෂෝ එකක් ගහන්න එනවා. සීගිරිය උඩ එකයි, දළදා මාලිගාව එකයි. මාර තැන් ටික කරන්න ඒක. අර ලොකේෂන් ටික හැබැයි. ගාලු කොටුවලු දැන් අරක තියෙන්නේ. රතු ලයින් ආර්ට් ස්ටයිල් එකෙන් දක්වලා තියෙන්නේ ගල් බිත්ති වල වලලු පුරාණ ගොඩනැගිලි ගාලු කොටුවේ ඩච් ඊරා ආකිටෙක්චර් එකට මැච් වෙනවා. ක්ලොක් ටවර් එක වගේ උස ගොඩනැගිල්ලක් පේනවා. හැලුසිනේෂන් කියන්නේ උපරිම. මේ රතු රේඛා කියන්නේ නගරයක මැප් එකක් වගේ. නමුත් ඇත්ත නගරයක් කොපි කරලා නෑ. ආ යන්ත දැන් ඌ කියන්නේ මොකුත් නෑ කියන්නේ ඒක හොඳයිනේ තියෙනවට වඩා. බොරු බොරු ඒවා කියනවට වඩා. මෙහි සඳහන් වන ටැලන්ට්ස් බයි ඊකිම් වෙන ඊජිප්තුවේ රජයට අයත් ප්‍රධාන රසායනික කර්මාන්ත ආයතනයක් වන ඈ ඊජිප්තු මේ මොකද්ද මේ කියන්නේ? බොහෝ විට මෙය එම සමාගමේ 25 වන සංවත්සරය වෙනුවෙන් හෝ තරුණ දක්ෂතා අගය කිරීමට නිර්මාණය කරන ලද ටී-ෂර්ට් එකක් විය හැක. හ්ම් හ්ම් හ්ම්. ඒ අය එකෙන්ම හොයන්නකෝ බලන්න මොකද්ද ඕක කියලා. තරුණ දක්ෂතා අගය කරන්න හැදුවේ. මිනිහට ඒක සැකයි නම් කියන්න මේ හදපු එක කිව්වා කියලා. සංවත්සරයට නෙමෙයි තරුණ දක්ෂතා අගය කරන්න හදපු එක කියලා ඒක. සංවත්සරය ඒක තව ටික දවසකින් කියන්නේ. තරුණ දක්ෂතා. ජෙනරේෂන් ඉඳන් නේ..